පටන් ගන්න ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන ලේඛනය කුමක්ද කියන කාරණයක් එක්කම මගේ පැහැදිලි කිරීම. දැන් ලෝකයේ ඕනම රටක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් කියලා කියන්නේ ඒ රටේ පැවැත්ම සම්බන්ධයෙන් තීරණය කරන ප්‍රමුඛ ලේඛනය, පළවෙනි ලේඛනය. දැන් අපිට උදාහරණයක් විදිහට ගන්න පුළුවන් මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියලා කියන්නේ යම් ආකාරයකින් ගොඩනැගිල්ලක අස්තිවාරමක් හා සමාන බලයක් තියෙන බලපෑමක් කළ හැකි ලේඛනයක්. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මත පදනම් වෙලා තමයි රටක අනෙක් සියලු කාරණා තීරණය වෙන්නේ. ඒ සියලු කාරණා සම්බන්ධයෙන් තීන්දුව ගන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවත් එක්ක ඒක මත පදනම් වෙලා තමයි. පමණයි. දැන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගත්තොත් එහෙම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ අංග කීපයක් තියෙනවා. රටේ ජනාධිපතිවරයා කියන්නේ කවුද කියලා තියෙනවා. රටේ විධායකය කියන්නේ කවුද කියලා තියෙනවා. රටේ පාර්ලිමේන්තුව කියන්නේ කුමක්ද කියලා තියෙනවා. රටේ අධිකරණය කියන්නේ කුමක්ද කියලා තියෙනවා. රටේ මූල්‍ය පාලනය කරන්නේ කුමක්ද කියලා තියෙනවා. ඒ වගේම මිනිසුන්ගේ මූලික අයිතිවාසිකම් කියන්නේ කුමක්ද කියලා තියෙනවා. මේ ආදි වශයෙන් තවත් විශාල කරුණු කාරණා සංඛ්‍යාවක් ප්‍රමාණයක් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මත තමයි ඒ මත පිහිටලා තමයි රටේ අනෙක් සියලුම නීති ගොඩනගන්නේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මත පිහිටලා තමයි රටේ සියලුම පරිපාලන ඒකකයන් ව්‍යුහයන් සියල්ල ගොඩනගන්නේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මත පිහිටලා තමයි රටේ අධිකරණ ගොඩනගන්නේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මත පිහිටලා තමයි රටේ අධිකරණයක් තමන්ගේ අධිකරණ බලය පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ රටේ තියෙන ප්‍රධානම ලියවිල්ල ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන එක මේ කියන උදාහරණ වලින් පැහැදිලි වෙන කාරණයක්. දැන් මේ වරාය නගරයේ සම්බන්ධයෙන් ආණ්ඩුවට හිතවත් කණ්ඩායම් ගේන ප්‍රධානම තර්කය වරාය නගරය කියලා කියන්නේ රටට ඊටාම හිතකර ආර්ථික වශයෙන් හිතකර ව්‍යාපෘතියක් කියන එක. දැන් මම මෙහෙම ගත්තොත් එහෙම දැන් අපිට කියනවා බ්‍රූනායි වල ඉන්න සුල්තාන්වරයා ඇවිල්ලා කියනවා මම තමුසලාගේ රටට මෙන්න මෙච්චර මුදලක් අරගෙන එන්නම්. හැබැයි මට මේ රටේ පුරවැසිභාවය ගන්න බෑ තමුසලාගේ රටේ. තමුසලා රට පාලනය කරන්න දෙනව නම් මම මේ රටේ ඉන්න හැම මිනිහෙකුටම මාසෙකට ඩොලර් 10,000 ගානේ දෙන්නම්. මට ඒ තරම් සල්ලි තියෙනවා. බැලූ බැල්මට මේක රටේ ඉන්න මිනිසුන්ට ඉතාම වාසිසහගත දෙයක්. නමුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ හැටියට පුළුවන් ද බ්‍රූනායි සුල්තාන්වරයා ගෙනල්ලා විදේශිකයෙක් ගෙනල්ලා මේ රටේ ජනාධිපති කරන්න පුළුවන් කමක් නැහැ. අන්න ඒක තමයි ගන්න පුළුවන් උදාහරණය. ඒ කියන්නේ සමහර දේවල් වලදී අපිට පිටින් කියන්න පුළුවන් මේක හොඳයි, මේක නියමයි, මේක ලස්සනයි, මේ ආදි වශයෙන් අපිට පැහැදිලි කිරීම කරන්න පුළුවන්. නමුත් ඒ සියලු පැහැදිලි කිරීම යටත් කරන්න වෙනවා අපිට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන වගන්තීන් වලට යටත් කරන්න වෙනවා. දැන් මේ වරාය නගරයේ සම්බන්ධයෙන් නිකුත් කරලා තියෙන පනත් පතේ ප්‍රධාන වශයෙන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ පළවෙනි ව්‍යවස්ථාව, ඒ කියන්නේ පළවෙනි වගන්තිය, දෙවෙනි වගන්තිය, තුන්වෙනි වගන්තිය, හතරවෙනි වගන්තිය, 12 වෙනි වගන්තිය, 4 5 12 75 76 කියන වගන්ති මේ පනත් පතේ තියෙන ප්‍රතිපාදනත් එක්ක ගලපද්දී මා කියපු ව්‍යවස්ථා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන වගන්තීන් උල්ලංඝනය වෙනවා කියන එක ඊටාම පැහැදිලිව දක්නට ලැබෙන කාරණයක්. දැන් වටකල මහත්මයා කතා කරපු තැනින්ම පටන් ගත්තොත් එහෙම වරාය නගරයේ නිශ්චිත බිම් ප්‍රමාණයක් වරාය නගරයට අක්කර 1115ක බිම් ප්‍රමාණයක් වෙන් කරලා තියෙනවා. ඒ බිම් ප්‍රමාණය පාලනය කරන්න මේ පනත් කෙටුම්පතේ සඳහන් ආකාරයට කොමිසමක් පත් කරලා තියෙනවා. ඒ කොමිසමේ තුන් දෙනෙකුට නොවැඩි 5 දෙනෙකුට නොඉක්මවන ප්‍රමාණයක සමාජිකයන් ඉන්න පුළුවන්. ඒ වගේම සභාපතිවරයෙක් ඉන්නවා. ඒ වගේම වරාය නගරය පාලනය කරන අධ්‍යක්ෂ ජෙනරාල්වරයෙකුත් පනත් කෙටුම්පත ප්‍රකාරව ඉන්නවා. ලෝකේ ඒ වගේම දැන් වරාය නගරයට පදිංචිකරුවන් ව්‍යවසායකයන් වෙන්න පුළුවන්, වෙනත් පදිංචිකරුවන් වෙන්න පුළුවන්. ඒ අයට ආරාධනා කරලා තියෙනවා ඇවිල්ලා වරාය නගරයේ පදිංචි වෙන්න තමන්ගේ ආයෝජන කරන්න කියලා ආරාධනයකුත් තියෙනවා. දැන් මේ පදිංචිකරුවන් පළමු කාරණය මේ වරාය නගරයේ පදිංචිකාරයෝ දැන් නිර්වාසිකයන් සහ වාසිකයන් කියන වචන දෙකක් වටකලම සහෝදරයා පාවිච්චි කරා, වටකල මහත්මයා පාවිච්චි කරා. ඒ වගේම මාස 6ක කාලයකින් පස්සේ නිර්වාසිකයෙකුට තමන්ගේ වාසස්ථානයේ විදියට වරාය නගරයේ තෝරා ගැනීමේ හැකියාවකුත් තියෙන බවට ඔහු කිව්වා. දැන් මෙන්න මෙවැනි අවස්ථාවකදී දැන් පිටරටින් එන පුද්ගලයෙක් මෙම ස්ථානයේ පදිංචිය තෝරගන්නවා.
මාස 6කට පස්සේ ඔහුට එහි වාසික භාවයක් ඔහුට වාසස්ථානයක් විදිහට මේ පාවිච්චි කරන්න ඔහුට එම වාසස්ථානෙ කියලා යොදා ගන්න හැකියාවක් පනතෙන්ම දීලා තියෙනවා. මෙවැනි අවස්ථාවකදී ඔහු යටත් විය යුත්තේ කුමන දේශපාලන අධිකාරියක් තුලටද? දැන් අපේ කොළඹ පරිපාලන දිස්ත්‍රික්කයේ ලංකාවේ කුමන හෝ ආණ්ඩුවක දේශපාලන බලයට යටත් වෙලා තියෙනවා. මාතර දිස්ත්‍රික්කයේ කුමන හෝ ආණ්ඩුවක දේශපාලන බලයට යටත් වෙලා තියෙනවා. ගාල්ල දිස්ත්‍රික්කයේ ගත්තත් ඒ විදියයි. මුළු ලංකාවම ගත්තාම මේ රටේ පාර්ලිමේන්තුවේ එහෙම නැත්නම් ඒ අදාළ ප්‍රදේශයේ අදාළ පළාත් සභාවේ එහෙම නැත්නම් අදාළ ප්‍රදේශයේ අයිති පළාත් පාලන ආයතනයේ දේශපාලන බලාධිකාරියට යටත් වෙලා තියෙනවා. ඊට ඉහළින් ජනාධිපතිවරයා ඉන්නවා, විධායක ජනාධිපතිවරයෙක් ඉන්නවා. ඒ විධායක ජනාධිපතිවරයා සමස්ත රාජ්‍යයටම තමන්ගේ දේශපාලන බලාධිකාරිය පතුරවන්න පුළුවන් නීතියෙන් දීපු බලයක් එක්ක ඉන්නේ. දැන් මේ කියන වරාය නගරය කොළඹ මහනගර සභාවට අයිති වෙන්නේ නැත්නම්, කොළඹ පරිපාලන දිස්ත්‍රික්කයට තුලට අයිති වෙන්නේ නැත්නම්, කොළඹ බස්නාහිර පළාත් සභාවට අයිති වෙන්නේ නැත්නම්, පාර්ලිමේන්තුවට වග කියන්නේ නැත්නම් මේ ප්‍රදේශයේ මේ බිම්කඩෙහි දේශපාලන බලය කොතනද තියෙන්නේ? තමන්ට දේශපාලන බලයක් හිමි නැති කඩක් සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවට හෝ විධායකයට හෝ මේ රාජ්‍යයට ගන්න පුළුවන් පියවර මොකද්ද? කරන්න පුළුවන් බලපෑම මොකද්ද? මේක තමයි මෙතන තියෙන ප්‍රධානම ගැටලු සහගත තැන. අපි අපේ නිවස පවා මේ රාජ්‍යයේ දේශපාලනයට යටත් වෙලා තියෙන්නේ. අපි ජීවත් වෙන පරිසරයේ සෑම සියලු අංගයක්ම ඒ දේශපාලනයට යටත් වෙලා රටක පවතින දේශපාලන රාජ්‍ය යාන්ත්‍රණයට යටත් කරලා තියෙන්නේ. නමුත් රාජ්‍ය යාන්ත්‍රණයට, දේශපාලනික යාන්ත්‍රණයට යටත් නොවන බිමක වගකීම කවුද ගන්නේ? ඒ ප්‍රදේශයේ ඒ බිම්කඩ තුල ජීවත් වෙන ජනයාව පාලනය කරන යාන්ත්‍රණය කුමක්ද කියලා කවුද දන්නේ? මෙන්න මේක තමයි අංක 1ට මේ පනත් කෙටුම් පදයේ තියෙන ප්‍රධානම දෝෂය. මොකද ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ පළවෙනි ව්‍යවස්ථාවේ වගන්තිත් එකම කියවන්නම්. පළවෙනි ව්‍යවස්ථාවේ කියන්නේ මේ විදිහට. 1 2 3 4 5 කියන්නේ රාජ්‍යයේ පැවැත්ම සහ රටේ පුරවැසියන් සම්බන්ධයෙන් ඉතාම වැදගත් වෙන වගන්ති කිහිපය. පළවෙනි ව්‍යවස්ථාව කියන්නේ ශ්‍රී ලංකාව නිදහස් වෛරී ස්වාධීන ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයකි. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය යනුවෙන් හඳුන්වනු ලැබේ. එතකොට ලංකාව නිදහස් ස්වෛරී ස්වාධීන ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයක් කියලා කියන්නේ. එතකොට මේ තමන්ගේ දේශපාලන බලාධිකාරියට යටත් නොවන ප්‍රදේශයක් මෙන්න මේ ව්‍යවස්ථාවේ මේ අංක 1 ව්‍යවස්ථාවට වගන්තියට යටත් කරන්න පුළුවන්ද? ඊළඟට කියනවා ශ්‍රී ලංකාවේ ජනරජය ඒකීය රාජ්‍යයක් කියලා. දෙවනි වගන්තිය. දැන් මේ පනත් කෙටුම් පතේ මෙන්න මෙහෙම සඳහනක් තියෙනවා. මේ බිම්කඩ පෝට් සිටිය කියන වරාය නගරය කියන බිම්කඩ ලාංකිකයන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඔවුන්ට ඒකට යන්න පුළුවන්. ඔවුන්ට විනෝද වෙන්න පුළුවන්. ඒ සියලුම ඒ වරාය නගරයේ තියෙන සියලුම අංගයන් භුක්ති විඳීමේ හැකියාවක් අයිතියක් ඔවුන්ට තියෙනවා. හැබැයි වරාය නගරයේ ඉඳලා කොළඹ නගරයට ඇතුල් වෙනකොට ඔවුන් මොනවා හෝ භාණ්ඩයක් ගෙනවනු ලබනවා නම් ඒ භාණ්ඩයට අදාළ බද්ද ඒ කොළඹ නගරයට ඇතුල් වෙන දොරටුවේදී අය කරනවා කියලා. දැන් අපි එහෙම බදු ගෙවන්නේ කොයි වගේ අවස්ථාවකදීද? අපි එයාපෝට් එකෙන් රට ඇතුළට එනකොට බදු ගෙවනවා. මත්තල වේවා, කටුනායක වේවා, කොහේ හරි වේවා අපි ගුවන්තොටුපළකින් එළියට මේ ලංකාව ඇතුළට එනකොට බදු ගෙවනවා. අපි වරායකින් ලංකාව ඇතුළට එනකොට බදු ගෙවනවා. අපි වරායකින් ලංකාව ඇතුළට බඩු ගේනකොට ඒ බඩු වලට බද්දක් ගහනවා. එතකොට පෝට් සිටි එන්ට්‍රි පොයින්ට් එකේ එහෙම නැත්නම් කොළඹ නගරයට ඇතුල් වෙන එන්ට්‍රි පොයින්ට් එකේ රේගු අධිකාරිය ඉන්න ඕන. බෝඩර් කන්ට්‍රෝල් එකක් ඉන්න ඕන පොතේ හැටියට නම්. බෝඩර් කන්ට්‍රෝල් එකක් ඉන්න ඕන. රේගු අධිකාරිය ඉඳලා ඒ බඩු අපි අපේ බඩු ගැන ඩෙක්ලරේෂන් එකක් දීලා අපි ප්‍රකාශ කරන්න ඕන. අපි එනකොට මෙන්න සැමන් ටින් එකක් අරගෙන එනවා, මෙන්න සෝස් බෝතලයක් අරගෙන එනවා. එතකොට මේ සෝස් බෝතලයට සැමන් ටින් එකට ලංකාවේ රජය විසින් පනවනු ලබන බද්ද අපි එතෙන්ට ගෙවන්න වෙනවා. එතකොට මේ ඒකීය රාජ්‍ය කියන එක තවදුරටත් මේක ඇතුලේ තියෙනවද? ඒකීය රාජ්‍ය කියන එක මේක ඇතුලේ තවදුරටත් තියෙනවද? තුන්වෙනි එක තමයි ශ්‍රී ලංකා ජනරජයේ පරමාධිපත්‍ය ජනතාව කෙරෙහි පිහිටා ඇත්තේය.
පරමාධිපත්‍ය අත්හැල නොහැක්කේය. පරමාධිපත්‍යයට පාලන බලතල මූලික අයිතිවාසිකම් සහ ඡන්ද බලය ඇතුළත් වන්නේය. එතකොට පෝර්ට් සිටිය ඇතුලේ ඉන්න මිනිස්සුන්ට මේ කියන පරමාධිපත්‍ය බලය තියෙනවද? මොකද ඒක ලංකාවේ ආණ්ඩුවෙන් පාලනය වෙන්නේ නැත්තම්, ලංකාවේ නීතිය බලපාන්නේ නැත්තම් ඒකට පුළුවන් ද කොළඹ මහනගර සභා ඡන්දෙදී පෝර්ට් සිටියේ ජීවත් වෙන කෙනෙකුට ඡන්ද දෙන්න? පළාත් සභා මැතිවරණයකදී පෝර්ට් සිටිය ඇතුළේ ජීවත් වෙන කෙනෙකුට ඡන්ද දෙන්න පුළුවන්ද? මහා මැතිවරණයකදී පෝර්ට් සිටිය ඇතුළේ ජීවත් වෙන කෙනෙකුට ඡන්ද දෙන්න පුළුවන්ද? එතකොට මේ කියන තුන්වෙනි වගන්තියත් එහෙම් පිටින්ම උල්ලංඝනය කළා තියෙනවා මේ පනත් කෙටුම්පත මගින්. එතකොට හතරවෙනි වගන්තියේ තියෙන්නේ පරමාධිපත්‍ය ක්‍රියාත්මක කිරීම. ඒක ක්‍රම කිහිපයකට වෙනවා. ජනතාව විසින් තෝරාගන්න ලබන മന്ത്രിවරුන්ගෙන්, ඒ වගේම ජනමත විචාරණයකදී, මේ වගේ ජනාධිපතිවරයා තීරීපත් කර ගැනීම, මේ වගේ සියලු කාරණාවලදී පරමාධිපත්‍ය ක්‍රියාත්මක වෙන හැටි ආටිකල් 4 හතරවෙනි වගන්තියේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් දැන් මේ කියන ආකාරයට පෝර්ට් සිටිය කොළඹ නගරයෙන් අර මේ චෛත්‍ය පාරට හැරෙන තැනින් ඉරක් ගහලා වෙන් කළා තියෙනවා නම් මේ කියන ආකාරයට හතරවෙනි ව්‍යවස්ථාවත් එක්ක පෝර්ට් සිටිය ගලපන්න පුළුවන්ද? පුළුවන් කමක් නැහැ. ඒතකොට පස්වෙනි ව්‍යවස්ථාවේ මොකක්ද කියන්නේ? ජනරජයට අයිති දේශය. ශ්‍රී ලංකා ජනරජයට අයත් දේශය පරිපාලන දිස්ත්‍රික්ක 24කින්ද ශ්‍රී ලංකා ජනරජයේ දේශීය ජල තීරයෙන්ද සමන්විත වන්නේය. පරිපාලන දිස්ත්‍රික්ක 24 පළවෙනි නම් පළමුවන උපලේඛනයේ දැක්වන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පළවෙනි උපලේඛනයේ තියෙනවා පරිපාලන දිස්ත්‍රික්ක 24 නම්. එතකොට අපේ ජනරජය පරිපාලන දිස්ත්‍රික්ක 24කින් සමන්විත වෙන බවට පස්වෙනි ව්‍යවස්ථාවේ කියලා තියෙනවා. එතකොට මේ කොළඹ නගරයෙන් කොළඹ පරිපාලන දිස්ත්‍රික්කයෙන් මේක අයින් කරලා තියෙනවා නම් පස්වෙනි ව්‍යවස්ථාව උල්ලංඝනය වෙලා නැද්ද? පස්වෙනි ව්‍යවස්ථාව අනිවාර්යයෙන්ම උල්ලංඝනය වෙලා තියෙන්නේ. එතකොට මේ රටේ පැවැත්මට අදාළ මේ මම මූලික වශයෙන් කිව්වේ රටේ පැවැත්මට අදාළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ප්‍රතිපාදනයන් ටික. මේ සියල්ලම උල්ලංඝනය කරලා තමයි මේ පනත් කෙටුම්පත ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ පනත් කෙටුම්පතේ තියෙන සමහර වගන්ති ටිකක් මම කියන්නම්. ඒ කියන්නේ පනත් කෙටුම්පතේ අඩු වැඩි වශයෙන් වැඩි ප්‍රමාණයක් වගන්ති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කරමින් තමයි ලියවිලා තියෙන්නේ. මම ඒකෙන් ටිකක් වැදගත් යයි හිතන වගන්ති කිහිපයක් ඔබට ගෙනහැර දක්වන්නම්. එකක් තමයි පනත් කෙටුම්පතේ 27 3 සහ 27 4 කියන වගන්ති. ඒක සිංහල භාෂාවෙන් මම කියන්නම්. ඒ 27 3 සහ 27 4 කියන වගන්ති වලින් දක්වන්නේ වරාය නගරයේ ව්‍යාපාරයක් ආරම්භ කිරීම කුමන ආකාරයකට කළ හැකිද කියන කාරණය සම්බන්ධයෙන්. එතකොට මේකේ තියෙනවා ලංකාවේ ඇතුලේ මේ ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් ලංකාවේ ඇතුලේ ලංකාවේ රාජ්‍ය බැංකුවක් තුල තියෙන මේක පළවෙනි දේ තමයි විදේශ මුදල් වලින් තමයි ව්‍යාපාර කටයුතු ආරම්භ කරන්න ඕනේ කියලා තියෙන්නේ. ඒ විදේශ මුදල ඒකකයේ කුමක්ද කියන එක සඳහන් කළා නැහැ. ඒක පස්සේ ඒක ඒවි. නමුත් විදේශ මුදල් වලින් තමයි ව්‍යාපාර කටයුතු ඒ ඉන්වෙස්ට්මන්ට් එක ආයෝජනය විදේශ මුදල් ඒකක වලින් තමයි ලංකාවේ මේ කොමිසමට දැනුම් දීම කළ යුතු වෙන්නේ. එතකොට ලංකාවේ ඇතුලේ කෙනෙකුට තියෙනවා නම් විදේශ මුදල් ගිණුමක් NRFC කියලා කියන්නේ අපි එහෙම කියන්න පුළුවන් නේ. NRFC එකක් වගේ එකක් non residential foreign currency account එකක් තියෙනවා නම් අනේවාසික විදේශ මේ මුදල් තැන්පතුවක් තියෙනවා නම් ඒක අදාළ කරගන්න බෑ. ලංකාවේ රුපියල් අදාළ කරගන්නත් බෑ. එතකොට මේ මොකද්ද මේ කරලා තියෙන්නේ? මේ කරලා තියෙන්නේ විදේශිකයන්ට අවස්ථාවක් දෙනවා. ඒ වගේම මේ රාජ්‍යයේ අපේ රාජ්‍ය ඇතුලේ ඉන්න ඉතා විශාල සමාගම් වලට පමණක් ඒ අවස්ථාව ලබා දෙනවා. එහෙම නැතුව මේ මධ්‍යම පාන්තික හෝ මධ්‍යම පරිමාණ හෝ ඊට පල්ලෙහායින් තියෙන සුළු පරිමාණ හෝ ව්‍යවසායකයෙකුට මේ පෝර්ට් සිටිය පාවිච්චි කරන්න, ඒකේ කර්මාන්තයක් කරන්න, ඒකේ ව්‍යවසායයක් කරන්න හැකියාවක් ලබා දීලා නැහැ. දැන් මේ වගන්තිය මේ 27 3 සහ 27 4 කියන වගන්ති පැහැදිලිවම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12ක ව්‍යවස්ථාව. 12ක ව්‍යවස්ථාව කියලා කියන්නේ මේ සමානත්වතාවයේ සම්බන්ධයෙන් තියෙන එක. හැම කෙනෙක්ම නීතිය ඉදිරියේ සමාන වෙන්න ඕන. නීතියේ භාවිතය හැම කෙනෙකුටම සමානව ක්‍රියාත්මක වෙන්න ඕන කියන එක තමයි කියන්නේ.
ඒ 12 එක ව්‍යවස්ථාව උල්ලංඝනය කරලා තියෙන්නේ. 12 දෙක ව්‍යවස්ථාව කියලා කියන්නේ ජාති ආගම කුලය හෝ කතා කරන භාෂාව මත කෙනෙක්ව වෙනස් කොට දක්සලා ගන්න බෑ කියලා. දැන් මේක කියන විදිහට ශ්‍රී ලාංකිකයෙකුට මේක ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න බෑ. ඒ කියන්නේ 12 දෙක ව්‍යවස්ථාව එහෙම් පිටින්ම උල්ලංඝනය වෙලා තියෙනවා මේ කාරණයක් එක්ක. ඒ වගේම 14 එක G කියන ව්‍යවස්ථාව ඉංග්‍රීසි භාෂාවෙන් කියන G කියන. ඒ කියන්නේ Taman කැමති රැකියාවක් කරන්න Taman කැමති කර්මාන්තයක් කරන්න තියෙන අයිතිය මේකෙන් උල්ලංඝනය කරලා තියෙනවා. ඒ වගේම 14 එක H කියන ව්‍යවස්ථාවත් උල්ලංඝනය කරලා තියෙනවා. මේක තමයි මේ ව්‍යාපාර මේ වරාය නගරයේ ව්‍යාපාර කරන ක්‍රමවේදය සම්බන්ධයෙන් තියෙන දෝෂය. ඊට පස්සේ අපි තවත් කියොත් එහෙම මම තව දෙකක් විතර කියන්නම්. දැන් මේ පනත් කෙටුම්පතේ තියෙනවා යම් ආකාරයක ගැටලුවක් ඇති වුණොත් මොනවා හරි ගැටුමක් ඇති වුණොත් එහෙම අනිවාර්යයෙන්ම සමතකරණයකට 62 63 පනත් කෙටුම්පතේ 63 වෙනි වගන්තිය අනිවාර්ය සමතකරණයකට එකඟ වෙන්න ඕනේ කියලා. එතකොට ඒ සමතකරණය සිද්ධ වෙන්නේ ජාත්‍යන්තර බේරුම්කාරක මණ්ඩලයක් ඉස්සරහා. ඒක වරාය නගර ආශ්‍රිතව නිර්මාණය වෙන ජාත්‍යන්තර බේරුම්කාරක මණ්ඩලයක් ඉස්සරහා තමයි මේ කියන සමතකරණය සිද්ධ වෙන්නේ. එතකොට දැන් යම් ආකාරයකට යම් පාර්ශවයක් මේ යම් ගැටුමකට මූලික වෙලා ඉන්න යම් පාර්ශවයක් සමතකරණයකට යන්න අකමැති වුණත් ඔවුන් අත්සන් කරලා තියෙන ඇග්‍රීමන්ට් එකේ හැටියට ඔවුන්ට වෙන ඔප්ෂන් එකක් නැහැ වෙන ඕල්ටර්නේටිව් විකල්පයක් නැහැ. ඔවුන්ට අනිවාර්යයෙන්ම සමතකරණයට යන්න වෙනවා. එතකොට අනිවාර්යෙන් සමතකරණයකට ඔවුන් යොමු කරනවා කියලා කියන්නේ ඒක විදිහකට රටේ පවතින අධිකරණය කියන එක හැල්ලු කරන එක. ඒ කියන්නේ මේ රටේ පවතින අධිකරණ ක්‍රමයක් තියෙනවා. මේ අධිකරණ ක්‍රමය හැල්ලු කරන එක තමයි ඒකෙන් සිද්ධ වෙන්නේ. ඒක අධිකරණයට බලපෑමක් අධිකරණයේ පැවැත්මට බලපෑමක් ඒකෙන් එන්න පුළුවන්. ඊළඟට තවත් වගන්තියක් තියෙනවා 63 සමහරවිට 63 නෙමෙයි තව වගන්තියක් තියෙනවා. ඒ වගන්තිය කියන්නේ පෝට් සිටි ආශ්‍රිතව එන ගැටලු සම්බන්ධයෙන් අධිකරණයේ මැදිහත් වීමක් වෙනකොට අධිකරණය ඒ ගැටලු වලට මූලිකත්වය දෙන්න ඕන කියලා. ඒ නඩු වලට. එතකොට මේ රටේ නඩු විශාල ප්‍රමාණයක් තියෙනවා. මේ රටේ මිනිස්සුන්ගේ විවිධ දෛනික ප්‍රශ්න. සමහර වෙලාවට ඒක තමන්ගේ රැකියාව වෙන්න පුළුවන්, සමහර වෙලාවට තමන්ගේ උසස් වීම වෙන්න පුළුවන්, තමන්ගේ මාරු වීම වෙන්න පුළුවන්, තමන් ගත්ත ණයක් වෙන්න පුළුවන්, බැංකුවකට අය විය යුතු ණය මුදලක් වෙන්න පුළුවන්. ඔව් දිනපතා ප්‍රයෝරිටි දෙන්න ඕනේ කියලා. ඩේ ටු ඩේ දිනපතා අහලා ඉවර කරන්න ඕනේ කියලා. එතකොට දැන් මේ රටේ 2 කෝටි 20 ලක්ෂයක් ජනතාව එක පැත්තකින් ඉද්දී අක්කර 1115කට විතරක් මේ කියන වරප්‍රසාදය මේ කියන බෙනිෆිට් එක කොහොමද දෙන්නේ? දැන් මේ අධිකරණ අමාත්‍යවරයාම අලිසබ්රි මහත්මයාම කියනවා ලක්ෂ 7කට වැඩිය නඩු ලංකාවේ තියෙනවා කියලා මේ පල්ලෙහා උසාවි වල. ඒවා දැන් සමහර නඩු තියෙනවා මම කළා තියෙන නඩු තියෙනවා මම ඉපදෙන්න කලින් මේ ෆයිල් වෙච්ච නඩු මම අභියාචනය කළා තියෙනවා. මට අවුරුදු 49 දැන් වයස. ඉතින් එහෙම නඩු තියෙද්දි කොහොමද මෙතෙන්ට විතරක් මේ කියන මූලිකත්වය දෙන්නේ ප්‍රමුඛතාවය දෙන්නේ? ඒක මේ රටේ මිනිසුන්ගේ මූලික අයිතිවාසිකම් කඩ කරන කාරණයක් බවට පත් වෙනවා. ඊළඟට මම අවසාන වශයෙන් කියන්නම් දැන් මහ කොළඹ ආර්ථික කොමිසම 1977 ජයජයවර්ධන රජය ඇවිල්ලා මහ කොළඹ ආර්ථික කොමිසම කියලා ඔය බස්නාහිර පළාතේ ඒ සීමාව ලකුණු කරලා මහ කොළඹ ආර්ථික කොමිෂන් සභාව පනත ගෙනාවා. එතකොට 78 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඇවිල්ලා තිබුණ නැහැ. 77 72 ව්‍යවස්ථාවේ ඉදිරියේ තමයි ඒ ව්‍යවස්ථාවේ ප්‍රතිපාදනයන්ට පටහැනී කියන පදනමක් තමයි ඒම කෙටුම්පත අධිකරණයේ අභියෝගයට ලක් කරලා තිබුණේ. එතකොට මහ කොළඹ ආර්ථික කොමිෂන් සභාව කෙටුම්පත අධිකරණයට ගිහිල්ලා මේ අභියෝගයට ලක් කරන වෙන අවස්ථාව වෙනකොට ලංකාවේ මූලික අයිතිවාසිකම් කියලා දේවල් 72 ව්‍යවස්ථාවේ තිබුණාට ඒ 72 ව්‍යවස්ථාවේ පුළුවන් කමක් නැහැ මූලික අයිතිවාසිකම් ක්‍රියාත්මක කරන යන්ත්‍රණයක් තිබුණ නැහැ. ශ්‍රේෂ්ඨ අධිකරණයට වේවා හෝ අභියාචන අධිකරණයට හෝ කුමන හෝ අධිකරණයකට මේ මූලික අයිතිවාසිකම් ක්‍රියාත්මක කිරීමේ බලය ඉම්ප්ලිමන්ටේෂන් පවර් එක දීලා තිබුණ නැහැ. එතකොට
දැන් එවැනි අවස්ථාවකදී පාර්ලිමේන්තුවට මූලික අයිතිවාසිකම් කඩවීමක් සම්බන්ධයෙන් අධිකරණය තීරණයක් කරොත් පාර්ලිමේන්තුවට ගිහිල්ලා පාර්ලිමේන්තුවේ 3/2 මට මතක විදිහට 3/2 මේ ඡන්දයකින් පස්සේ තමයි ඒකට අවශ්‍ය මේ රෙමඩි එක ඒ කියන්නේ මේ ඒක මේ විසඳුම ලබා ගන්න වෙන්නේ. දැන් එම අවස්ථාවේදී ඉහළම අධිකරණය තීරණය කරා මේ මහ කොළඹ ආර්ථික කොමිසමේ සමහර වගන්ති තීරණය කළා තියෙනවා මේ සමහර වගන්ති එවකට පැවති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි කියලා. ජේ.ආර්. ජයවර්ධනට 6න් 5ක බලයක් තිබුණා 77 දී. හැබැයි ජේ.ආර්. ජයවර්ධන පාර්ලිමේන්තුවකට ඔකට දැන් පාර්ලිමේන්තුවට ඒක දැම්ම නම් ජේ.ආර්. ජයවර්ධනට 6න් 5ක බලයෙන් මේ ශ්‍රේෂ්ඨාධිකරණය හෝ අභියාචනාධිකරණය දීපු මේ තීරණය පැත්තකට කරන්න තිබුණා. නමුත් ජේ.ආර්. ජයවර්ධන ඒක කළා නැහැ. ඔහු කළා තියෙන්නේ ඒ වගන්ති ටික අයින් කරලා ඊට පස්සේ ඒ අධිකරණ තීන්දුව දීපු විදියට යම් ආකාරයකට ඒහා සමාන වෙන විදියට ඒකට අතිපිහිත වෙන විදියට පනත ප්‍රතිනිර්මාණය මේ කරපු එකයි කරලා තියෙන්නේ. මේක මට කිව්වේ ආචාර්ය ජයම්පති වික්‍රමරත්න මහත්මයා. ඔහු ඒ නඩුවේ පෙනී හිටපු නීතිඥවරයෙක්. ඔහු තමයි මට මේ කතාව කිව්වේ. මෙන්න මේ විදියටයි 77 දී මේ මහ කොළඹ ආර්ථික කොමිෂන් සභා කෙටුම්පත සම්බන්ධයෙන් ඒ වෙලාවේ විධායකය ගත්ත තීරණය කියලා. ඉතින් මේ සියලු කාරණා එක්ක මේ රටේ ජනතාවට ඍජුව බලපාන, මේ රටේ අනාගත පරපුරට රිජුව බලපාන, මේ රටේ පැවැත්මට, මේ රටේ මේ යහ පැවැත්මට රිජුව බලපාන මෙවැනි බිල්පතක්, කෙටුම්පතක් පනතක් වුණොත් එහෙම ඉතා විශාල බලපෑමක් රටේ අනාගත පරපුරට මේ සියලු දෙනාට වෙන්න පුළුවන්. ඒක නිසා මේකට විරුද්ධ වීම ඇත්තටම ජාතික වැදගත්කමකින් යුක්ත කාරණයක් කියලා මට කියන්න පුළුවන්. ස්තුතියි.